අව්වේ රූගත කිරීම කරනකොට සමීප ඇහි රැක ගන්නේ ආයුබෝවන්. ෂෙන්ලි මෝටර්ස් අලුත් වැඩක්. මම දිනපතා පාවිච්චි වැඩි කතා කරන්න බෑ. මේක ඉක්මනට දෙන්න ඕනේ. කරපු වැඩක් පෙන්නන්න. මෙන්න C90. කට්ටිය දන්නවා ඇති මේ මොඩල් එක බැටරි මොඩල් එක. මෙන්න අපි CDI කරලා ඉවරයි. ඒ කියන්නේ අලුත් විදිහට බැටරි අවශ්‍ය නෑ. මේ ප්‍රශ්නේ තමයි මිනිස්සු හැමෝටම තියෙන්නේ. මේකට විසඳුම දෙනවා නම් ෂෙන්ලි මෝටර්ස් තමයි. ඔන්න බලන්න බැරි. මෙන්න බයිසිකලේ ස්ටාර්ට්. අපි පොඩ්ඩක් පෙන්වන්නේ. දැන් හැමෝම හොයනවා බැටරි මොඩල් බයික්. මෙන්න ඔන්න පෙන්නනවා බැටරිය නෑ. හොඳේ? ඔන්න බැටරිය නෑ. ප්ලැටිනම් නෑ. මෙන්න CDI, original housing, original coil pack. මෙන්න මගේ වයර් ලයින් එක. මේ වයර් ලයින් එක නම් අංකල් තාම කිව්වේ නෑ. ඉතින් ඕක තමයි අලුත් වැඩේ. එහෙනම් ආයුබෝවන්. මෙන්න මේකට විසඳුම නම් ෆැමිලි මෝටර්ස් තමයි.